අයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අද සුපුරුදු පරිදිම Mr. Geek YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මේ ළඟදී නිකන් ඔයාටත් සහ මටත් notification එකක් ආව Facebook එක හරහා අමුතුම notification එකක්. ඉතින් මේක අමුතුම notification එකකුත් නෙමෙයි මේක mention කරා කියලා notification එකක්. ඉතින් අපිට සාමාන්‍යයෙන් වෙන්නත් එනවනේ අපේ යාළුවෙක් අපිට ගැළපෙන දෙයක් අපේ ගැළපෙන පෝස්ට් එකක් හම්බුනාට පස්සේ අපිව මෙන්ෂන් කරන්න පුළුවන්. හැබැයි මේ මෙන්ෂන් වෙච්ච එක පොඩ්ඩක් අමුතු දෙයක්. ඒ කියන්නේ අපිව වෙන්ද මෙන්ෂන් කරන නොටිෆිකේෂන් එකක් ආවට පස්සේ ඒ නොටිෆිකේෂන් එකට සම්බන්ධ පෝස්ට් එක අපිට සම්බන්ධ එකක් සහ ඒ මෙන්ෂන් කරපු එක්කෙනත් අපි අඳුරන කෙනෙක්. අපේ යාළුවෙක් වෙන්න පුළුවන් නේ. හැබැයි දැන් එන මෙන්න මේ නොටිෆිකේෂන් එක අපි අඳුරන නැති කෙනෙක් අපිට ගැලපෙන්නේවත් නැති පෝස්ට් එකකට තමයි අපි මෙන්ෂන් කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහේ නොටිෆිකේෂන් එකක් ඔයාලට ඇවිල්ලා ඇති මෙන්ෂන් කරා කියලා අපි අඳුරන්නේවත් නැති කෙනෙක්. ඉතින් ඔයා මේ නොටිෆිකේෂන් එක ක්ලික් කරාට පස්සේ ඔයාව එක්කගෙන යනවා එක්තරා ගෲප් එකකට. බොහෝ දුරට මෙන්න මේ ගෲප් එක අපි ජොයින් වෙලා ඉන්න ගෲප් එකක්. ඉතින් මෙන්න මේ ගෲප් එකේ එක්තරා පෝස්ට් එකකට තමයි අපිව එක්කගෙන යන්නේ. ඒ පෝස්ට් එකේ කමෙන්ට් එකකට තමයි අපිව එක්කගෙන යන්නේ. ඉතින් මේ කමෙන්ට් එක දැක්කට පස්සෙත් අපිට පොඩි අමුත්තක් දැනෙනවා. මොකද වෙන්න මෙන්ෂන් කරන විදියට නෙමෙයි මේක මෙන්ෂන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් වෙන්න කවුරු හරි අපිව මෙන්ෂන් කරනකොට හරි අපි සාමාන්‍යයෙන් කරන්නේ ඒ කෙනාගේ ප්‍රොෆයිල් නේම් එක තමයි මෙන්ෂන් කරන එක කරන්නේ. හැබැයි මේකෙදි අපේ ප්‍රොෆයිල් නේම් එක කොහෙවත් අපිට ඒ කමෙන්ට් එකේ බලා ගන්න නැහැ. හැබැයි ඒ කමෙන්ට් එකේ තියෙන්නේ ඇට් ලකුණත් එක්ක everyone කියලා. ඉතින් මෙන්න මේ ඇට් ලකුණත් එක්ක everyone කියලා කමෙන්ට් කරාට පස්සේ තමයි මෙන්න මේ notification එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකෙන්දි වෙන්නේ ඇට් ලකුණත් එක්ක everyone කියලා කමෙන්ට් එකක් දැම්මට පස්සේ ඒ group එකේ ඉන්න සියලුම members-ලා දැන් ඔයා හිතන්නකෝ group එකේ members-ලා 1000ක් ඉන්නවා කියලා. මෙන්න මේ members-ලා 1000ටම notification එකක් විදියට යනවා මෙන්න මේ post එකට ඔයාව mention කරලා කියලා. ඉතින් සමහර post වල everyone වලට අමතරව ඇට් ලකුණත් එක්ක friends කියලාත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකෙදි වෙන්නේ සියලුම friends වලට message එකක් යනවා notification එකක් යනවා මෙන්න මේ post එකට ඔයාව mention කරලා කියලා. ඉතින් කෙනෙකුට මේක වදයක් වෙන්න පුළුවන්. මොකද මේක අඳුරන්නේවත් නැති කෙනෙක් තමයි අපි mention කරන්නේ සහ අපිට ගැළපෙන post එකක් නොවෙන්න පුළුවන්. අපිට නුසුසුසු post එකක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේක නිසා කෙනෙකුට මේක වදයක් වෙන්න පුළුවන්. ඉතින් මේක block කරගන්නේ කොහොමද කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් හරියටම කතා වෙනවා සහ මේක අපිට නතර කරගන්න. ඒ කියන්නේ කවුරු හරි ඇට් ලකුණත් එක්ක everyone කියලා post එකකට comment එකක් දැම්මොත් අපිව mention නොවන විදියට කොහොමද හදාගන්නේ කියලා මේ වීඩියෝ එකේ හරියටම අපි කතා වෙනවා. ඉතින් මේ වීඩියෝ එක skip නොකර බලන්න. මොකද හරියටම මේක කරන්න ඕන නිසා නැත්තම් හරියටම මේක වෙන්නේ නැහැ. ඉතින් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට මේක කරන්නේ කොහොමද කියලා බලන්න. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් channel එකත් එක්ක එකතු වෙන්න. පල්ලෙහාට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගන්න. හරි එහෙනම් අපි intro එකෙන් පස්සේ වීඩියෝ එකට යමු. හරි යාළුවනේ ඉතින් අපි බලමු දැන් මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාගේ ෆෝන් එක අරගෙන Facebook app එක open කරගන්න. app එක open කරගත්තට පස්සේ මෙන්න මේ ඉරි තුන click කරලා ඔයාට පුළුවන් මෙන්න මේ notification bar එකට එන්න. ඊට පස්සේ පුළුවන් ඔයාට මෙතන යටින් බලා ගන්න පුළුවන් setting and privacy කියලා. ඒක click කරාට පස්සේ මෙන්න මේ විදිහට setting icon එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න විදිහට setting icon එක click කරලා ඇතුළට යන්න. ගියාට පස්සේ මෙන්න මේ විදිහේ දෙයක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් notification කියලා එකක්. සමහර අයගේ මෙන්න මෙහෙම පෙන්නන්නේ නැහැ. අර update එකේ වෙනසත් එක්ක සමහර අයගේ මෙතන උඩින් profile එක වෙනම බලා ගන්න පුළුවන්. ඒ කට්ටිය profile එක ඇතුළට යන්න. එතකොට notification කියලා එකක් බලා ගන්න පුළුවන් වෙයි. මේ update එක තියෙන අය නම් කෙලින්ම මෙන්න මෙතන notification කියලා පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට notification ඇතුළට යන්න. අර අනිත් අප්ඩේට් එක තියෙන අයගේ උඩින්ම පෙන්න setting වලට ගියාට පස්සේ account එක click කරාට පස්සේ notification කියලා එකක් පෙන්නාවි. ඉතින් කොහොම හරි යන්නේ මේ විදිහට notification setting ඇතුළට යන්න. ගියාට පස්සේ මෙන්න මෙතන tags කියලා එකක් අපිට බලා ගන්න පුළුවන් දෙවෙනියට. අන්න ඒක උඩ එකපාරක් click කරන්න. ටික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේක ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනියට තියෙන friends of friends කියලා එකක්. අන්න ඒක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒකේ අපිට යටම මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට batch කියලා එකක් එක්ක ඇඩ් ලකුණක් එක්ක everyone mentions කියලා එකක් තියෙනවා. අන්න ඒක ඉස්සරහා මෙන්න මේ විදිහට ටික් එක වැටලා තියෙන නිල් පාටින් ඔයාලට පුළුවන් මෙන්න මේ ටික් එක මෙන්න මේ විදිහට ඕෆ් කරගන්න. ඕෆ් කරගත්තට පස්සේ මෙන්න මේ ක්‍රියාවලිය හරි. ඒ කියන්නේ මේක ඕෆ් කරගත්තට පස්සේ එදා ඉඳන් ඔයාට අර විදිහේ notification එන්නේ නැහැ. ඒ කියන්නේ everyone කියලා කවුරු හරි group එක post එකකට
everyone කියලා ටැග් එකක් එක්ක ඔයාව මෙන්ෂන් කරලා තිබුණාට පස්සේ මෙන්න මේ මෙන්ෂන් කෙල්ලෙන් ඔයාව නතර වෙනවා. ඒ කියන්නේ ඔයාට මෙන්ෂන් වුණා කියලා notification එකක් එන්නෙත් නැහැ. ඔයාව මෙන්ෂන් වෙන්නෙත් නැහැ. මෙන්න මේ විදියට තමයි මෙන්න මේ notification එක off කරගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එකේ කියපු දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධ දෙයක් ඔයාලට අහන්න තියෙනවා නම් මේ වීඩියෝ එක දෙයක් ගැන ඔයාලට කියන්න තියෙනවා නම් ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලට ලයික් කරන්න පුළුවන් සහ මේක නොදැනුවත් අයට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන්. ඉතින් channel එකත් එක්ක එකතු වෙන්න කලින් කිව්වා වගේම රතු පාට subscribe button එක click කරන්නත් පුළුවන්. ඉතින් ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකෙන් නැවත හම්බ වෙනතුරු පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.